සියලු දෙනාටම සුබ දවසක්. අද අපි මෙන්න මේ දියර පොහොර එක තමයි හදන්න සූදානම් වෙන්නේ. විශේෂයෙන් මතක් කරන්න ඕනේ කාබනික දියර පොහොර භාවිතයේ වාසි ගොඩක් තියෙනවා. ඒ තමයි රසායනික පොහොර කෘමිනාශක ආදී භාවිතය නිසා පසෙහි පාංශු ජීවීන්ගේ ක්‍රියාකාරීත්වය බිඳී ගිහින් වගාවට නුසුදුසු තත්ත්වයේ ඇති පසක් නැවත වගාවට සුදුසු තත්ත්වයට පත් කිරීමට මේ දියර පොහොර වලට පුළුවන්. කොම්පෝස්ට් වලිනුත් ඒ දේම සිද්ධ වෙනවා. ඒ වගේම දියර පොහොර කෘමිකර්ෂක විදියටත් ක්‍රියා කරනවා. වැදගත්ම දේ තමයි ශාකවලට අවශ්‍ය අංශු මාත්‍ර මූලද්‍රව්‍ය තිබීම. රසායනික පොහොරක් ගත්තොත් NPK වගේ අධිමාත්‍ර මූලද්‍රව්‍ය විතරයි අඩංගු වෙන්නේ. ඒත් මේ දියර පොහොරේ ශාක වර්ධනයට අවශ්‍ය සියලු පෝෂක සංඝටක අඩංගු වෙනවා. ඒ නිසා ඔබේ වගාවේ ඉහළ සාර්ථකත්වයක් මේ දියර පොහොරක භාවිතයෙන් ඔබට ලැබෙනවා. විශේෂයෙන්ම අපි මේ හදන දියර පොහොර ඔබේ වගාවේ ඕනම අවධියකදී යොදන්න පුළුවන්. ඒ වගේම ඉහළ ප්‍රතිඵලත් මේ භාවිතයෙන් ඔබට ලබා ගන්න පුළුවන්. ඉතින් අපිට මේ දියර පොහොර එක හදාගන්න ගිනි සීරය කොළ අවශ්‍ය වෙනවා. ඊට අමතරව මම යොදාගත්තේ මුළු තැන්ගෙන් ඉවත් කරන දේවල්. බිත්තර කටුත් අවශ්‍ය වෙනවා. කෙසෙල් ලෙලි අඹ පොතු වගේ ඉවත් කරන පළතුරු කොටස් හා බෙලි කටු දෙහිලිලි වගේ දේවලුත් කොම්පෝස්ට් ස්වල්පෙකුත් මම මේ සඳහා සූදානම් කරගත්තා. ඊට අමතරව මම යොදා ගන්නවා ලුණු සුදු ලුණු පොතු, බතල පොතු, වැටකොළු පොතු, වරකට සිබිඩි ආදී දේවල් තමයි මම මේ දියර පොහොර එක හදන්න යොදාගන්නේ. ඒ විදිහට ඔබට පුළුවන් මේ සඳහා ඔබේ මුළු තැන්ගෙන් ඉවත් කරන සියලුම දිරා යන දේවල් යොදා ගන්න. දැන් අපි මේ අමුද්‍රව්‍ය කුඩා කොටස් බවට පත් කරගමු. ගිනි සීරයක් වල මේ විදිහට කුඩා කොටස් වලට කපා ගන්න පුළුවන්. මේ විදිහට අපි කුඩා කොටස් බවට පත් කරගත්තම ඉක්මනින් ඒවායේ ඇති සංයෝග ජලයට එකතු වීම සිද්ධ වෙනවා. වංගෙඩියක කොටලා හරි බ්ලෙන්ඩර් කරලා හරි ගන්න පුළුවන් නම් ඊටත් වඩා ඉක්මනින් ජීර්ණ වෙලා යනවා. එතකොට අපිට ලැබෙන වාසිය තමයි ඉක්මනින්ම අපිට දියර පොහොර එක හදාගෙන පාවිච්චියට ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ කුඩා කොටස් බවට පත් කරගත්ත සියලුම දේවල් සූදානම් කරගත්ත භාජනයට දාගන්න ඕනේ. කොම්පෝස්ට් ටිකක් දාගන්න. මේ සඳහා අපි කොම්පෝස්ට් යොදාගන්නේ මේ කොම්පෝස්ට් වල පාංශු ව්‍යුහයේ වර්ධනයට උපකාර වන හිතකර ශුද්ධ ජීවීන් විශාල ප්‍රමාණයක් ඉන්නවා. ඒ වගේම මේ කොම්පෝස්ට් වල සිටින ශුද්ධ ජීවීන් අපි මේ දියර පොහොර සෑදීමට යොදා ගන්න අමුද්‍රව්‍ය ජීර්ණය කරන ක්‍රියාවලියටත් දායක වෙනවා. ඒ නිසා තමයි අපි මේ කොම්පෝස්ට් ස්වල්පයක් මේ සඳහා යොදාගන්නේ. ඒ වගේම ඔබට මේ කොම්පෝස්ට් වෙනුවට අමුගොම වුණත් යොදා ගන්න පුළුවන්. ඊට පස්සේ ජලය පුරවගෙන හොඳින් කවලම් කරගන්න.
ඒ විදිහට සකස් කරගෙන අවසන් වුණාට පස්සේ අපි භාජනය මේ විදිහට රෙද්දකින් වහගෙන වටේට රෙදිපටියකින් හරි ලණුවකින් හරි බැඳ ගන්න ඕනේ. අපි පියනකින් භාජනය සීල් වෙන්න වැහුවොත් ඇතුළට හොඳින් වාතය නොලැබෙන නිසා ජලය තුළ නිර්වායු ජීවීන්ගේ ක්‍රියාකාරීත්වය ඇති වී අපි බලාපොරොත්තු වන පෝෂණයෙන් අධික දියර පොහොරය ලබා ගන්න බැරි වෙනවා. වාතය ඇතුළට ගමන් කරන විදිහේ වෙන ක්‍රමයකට වුණත් ඔබට වහගන්න පුළුවන්. සම්පූර්ණයෙන් මැරලා තිබ්බොත් මැස්සෝ බිත්තර දාලා පණුව බෝ වෙන්නත් පුළුවන්. ඒ නිසා තමයි වාතයට විවෘතව සම්පූර්ණයෙන් ඇරලා තියන්න එපා කියන්නේ. පණුව හැදුණා කියලා ඒ දියර පොහොර පාවිච්චියට නුසුදුසු වෙන්නේ නැහැ. ඉන්පසු ඔබ දිනපතාම විනාඩි 5ක් පමණ හොඳින් කවලම් කරගන්න ඕනේ. දින 14ත් 21ත් අතර කාලයකදී, ඒ කියන්නේ සති 2ක් 3ක් අතර කාලයකදී ඔබට මේ පාවිච්චියට ගන්න පුළුවන් වෙනවා. මේ දවස් කිහිපයක් යද්දී ඊට දුර්ගන්ධයක් එන්න පටන් ගන්නවා. සති 2 පහු වෙද්දී ඒ දුර්ගන්ධය අඩු වෙලා යනවා. අන්න ඒ දුර්ගන්ධය අඩු වුණ අවස්ථාව තමයි මේ පාවිච්චියට ගන්න සුදුසුම වෙලාව. මේ තියෙන්නේ ඒ විදිහට මම හදාගත්ත දියර පොහොර එක. මේ දැන් පුළුවන් වගාවේ භෝගවල පත්‍රවලට ස්ප්‍රේ කරන්න. ඒ වගේම පසට යොදලා මූල පද්ධතිය මගින් භෝගයට ලබා දෙන්නත් පුළුවන්. ඒ වගේම මේ කෙලින්ම භෝගයට යොදන්නේ නැහැ. ජලය එකතු කරලා තනුක කරලා තමයි යොදන්නේ. කුඩා පැල ලපටි පැල වලට යොදනවා නම් දියර පොහොර 1/3ක් ජලයෙන් තනුක කරන්න. සාමාන්‍යයෙන් ටිකක් ලොකු පැල වලට යොදනවා නම් 1/1ක් වගේ තනුක කරලා යදුවට කමක් නැහැ. ස්ප්‍රේ කරන්න ගනිද්දී හොඳින් මේ පෙරලා තමයි ගන්න ඕනේ. ඒ වගේම විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ දියර පොහොර යෙදිය යුතු කාලය ගැන. උදෑසන කාලය තමයි දියර පොහොර යොදන්න සුදුසුම කාලය. උදේම ඉර එළිය හොඳින් වැටෙනවා නම් උදේ 9ත් 11ත් අතර කාලයේදී යොදන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. එහෙම නැත්නම් හවස 4ට පෙර යොදන්න ඕනේ ඉර මුදුන් වන වෙලාව මග ඇරලා. ඒකට හේතුව තමයි මේ දියර පොහොර පත්‍රවලට යෙදුවම පූටිකා සිදුරු තුලින් තමයි ශාකයට උරාගන්නේ. ඉර මුදුන් වෙද්දී ශාකයේ උත්සේදනය අවම කිරීමට මේ පූටිකා සිදුරු ඇකිලෙනවා. ඒ නිසා ඉර මුදුන් වීමට පෙර දියර පොහොර යොදන්න ඕනේ. ස්ප්‍රේ කරද්දී පත්‍රවල උඩ පැත්තට වගේම යට පැත්තටත් හොඳින් ස්ප්‍රේ කරන්න. දියර පොහොර පසට යොදනවා නම් 1/1 වගේ ප්‍රමාණයක් ජලයෙන් තනුක කරලා පසට යොදන්න. මේ විදිහට මේ දියර පොහොර හදලා ඔබගේ භෝගවලට යෙදීමෙන් ඔබට ඉතා ඉහළ අස්වැන්නක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔබ තාමත් ඕගනික් ඇග්‍රිකල්චර් YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. bell icon එකත් click කරන්න.